මේලොව මතුලොව අධිපති අල්ලාහට අපි පුදමුද සියලු ප්‍රශංසා නිතරම බියබැතිමත් සිතින් යුතුව මොහම්මදානෝ තුමාට සලවත් පවසමු නිතරම ශාන්තිය හා සමාදාන හිමි වේවා එතුමාට අල්ලාහ්ගෙන් යදින්න නබි මග පිළිපදින්න අල්ලාහ්ගෙන් යදින්න නබි මග පිළිපදින්න ආරාධන පිළි අරගෙන සභාගබට පැමිණ සිටින සියලු දෙනා හදපතුලින් සාදරයෙන් පිළිගනිමි ජමීඅතුල් උලමා නම් ඉස්ලාම් වියතුන් සභාව සිය වසරක ගමන් මගක සේවය පිණිසයි සමරුම පිළිගන්නෙමු ඔබ සැම සාදරයෙන් අද දින පිළිගන්නෙමු ඔබ සැම සාදරයෙන් අද දින සියලුම ආගම් වියතුන් හට තුති පුදමින් ආරම්භම එවක පටන් අත්වල් බැඳ කැපවි සේවය කළාට මුස්ලිම් ජනයා පමණක් නොව රටේ පුරවැසි සැමටම එකසේ සේවය කරමින් දයේ දියුණුවයි පතන්නේ ප්‍රාර්ථනා කරන්න දෙලොවෙහි ජය ලබන්න ප්‍රාර්ථනා කරන්න දෙලොවෙහි ජය ලබන්න ඉස්ලාමයේ ඉගැන්වීම දිවියට නිවරදිව පැළඳ සමාජයට ආදර්ශය ගෙන දායක වීම දැක්ම එකමුතුකම සහ ජීවන ගොඩනගන්න දොරටු තැනුව සදාචාරයෙන් පිරිපුන් සමාජයක් බිහි කරන්න සමාජයේ දියුණුව වියතුන් පෙරටුව සිට සමාජයේ දියුණුව වියතුන් පෙරටුව සිට විවිධත්වය පිළි අරගෙන වාද බේදවල දමමින් මනුසත්කම ඉහලින් ඔසවා ජීවත් වන්නට මඟ ජාතිය ආගම නොතකා සමහට එකසේ සලකා විපත්වලදී පිහිටවන්න පසුබට වුන්න ජමියා සමාජ සත්කාරය කළ යුතු මේ කාලය සමාජ සත්කාරය කළ යුතු මේ කාලය උපන් බිමට කළ යුතු යුතුකම් සැමහට රැසක් හිමිය එය නිසි අයුරින් කරන්න අත්වල් බැඳගමු අප සැම අද උත්සවෙදි දුලවමින් සැමහට ශක්තියක් වෙමින් තම කාලය වෙන් කරගෙන සපමිනි ඔබ සැමට තුතිය පැමිණි ඔබට හද පොරා තුති පුදන්නේ නොපමවා පැමිණි ඔබට හද පොරා තුති පුදන්නේ නොපමවා විරිඳුවනිම කරමිමා සමුගන්නෙමි තුති පුදා